සුබ දවසක් වේවා සියලුම දෙනාටම. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔන්ලයින් ඇප්ලයි කරන්න කියලා තියෙන මහ බැංකුවේ බැංකු සහායක විභාගය සඳහා අයදුම් කරන්න කියලා. ඒ වගේම මම ඔයාලට මතක් කරනවා මේ වගේ වීඩියෝස් දාපු ගමන් නැරඹීමට අපගේ YouTube channel එක subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරලා තියාගන්න කියලා. එතකොට ඔයගොල්ලන්ට ඊළඟට exam එකක් ගැසට් වෙන ගමන්ම ඒකට apply කරන විදිහේ ඉඳන් වීඩියෝස් අරගෙන එනවා. ඒවා එවලම බලා ගන්න පුළුවන්. හොඳයි. දැන් අපි බලමු කොහොමද මේ එක්සෑම් එකට ඇප්ලයි කරන්න කියලා. අපි මුලින්ම මේ වගේ Google එකට යන්න ඕනේ. Google එකට ගිහිල්ලා මෙතන type කරන්න ඕනේ www.doenets කියලා. nets.lk කියලා. ඒ කියන්නේ www.donets.lk කියලා. ඊට පස්සේ අපි එක ක්ලික් කරාම මේ වගේ Department of Examination එකේ වෙබ්සයිට් එක මෙහෙම පේනවා. අපි ඒක ඇතුළට යන්න ඕනේ. එතකොට මේ වගේ ඔයගලන්ට ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව කියලා වෙබ්සයිට් එක ඕපන් වෙනවා. ඒක මෙහෙම පහළට ගියාම අපිට online application කියලා මෙහෙම දෙකක් පෙන්නනවා. අපි ඒකෙන් online application recruitment කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයගලන්ට පෙන්නනවා online application calling system කියලා. ඒකේ අපි මේ apply for exam කියන එකට යනවා. ඒකට ගියාම අපිට මේ දිනවල අයදුම්පත් කැඳවලා තියෙන exam ටික මොනවද කියලා පෙන්නනවා. ඒකේ මෙන්න මෙහෙම පල්ලෙහාම open competitive examination for recruitment to post of banking assistant training in the Central Bank of Sri Lanka කියලා මේ විදිහට පෙන්නනවා. ඒකේ exam fee එක මෙතන පෙන්නනවා 600ක් කියලා. ඒ වගේම application call කරන අවසාන දිනේ තියෙනවා 2025 මැයි 23 කියලා. මේක අයදුම් පත්‍ර කැඳවන්න පටන් ගත්තේ 2023 අප්‍රේල් 23. 2025 අප්‍රේල් 23. ඊට පස්සේ අපිට මේ වගේ ගැසට් එක තියෙනවා, ඉන්ස්ට්‍රක්ෂන් තියෙනවා. ඊට පස්සේ මේ apply කියන බටන් එක තියෙනවා. කාට හරි ගැසට් එක අපව බලා ගන්න ඕන නම් මේ විදිහට ගැසට් එක ක්ලික් කරාම වෙනම PDF එකක් ඕපන් වෙනවා. ඒක මේ වගේ සුදුසුකම් තෝරා ගැනීම පටිපාටිය අයදුම් කරන ක්‍රමය විභාග ගාස්තු ඒ වගේ විස්තර ටික බලා ගන්න පුළුවන්. දෙමළෙන් ඉංග්‍රීසියෙන් තුනෙන්ම තියෙනවා. ඊට පස්සේ අපිට ඉන්ස්ට්‍රක්ෂන් බලා ගන්න ඕන ඉන්ස්ට්‍රක්ෂන් කියන එකට යන්න පුළුවන්. එතකොට අපිට මේක කොහොමද පියවරෙන් පියවර ඇප්ලිකේෂන් එක සම්පූර්ණ කරන්නේ? එතකොට කොහොමද විභාග ගාස්තු ගෙවන්නේ? මොකක් හරි ප්‍රශ්නයක් આવොත් අපිට මෙහෙම කතා කරන්න ෆෝන් නම්බර්ස් ටිකක් දීලා තියෙනවා. ඒ වගේම පියවරෙන් පියවර ඇප්ලිකේෂන් එක සම්පූර්ණ කරන විදිය මේකේ තියෙනවා. හොඳයි. අපි දැන් බලමු ඇප්ලයි ක්ලික් කරලා මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ අපි මේ විදියට ලොගින් කියලා එකකට යනවා. ඒකෙදි අපි මෙතන අපේ ඩෙන්ටිටි නම්බර් එක ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන V අකුරත් එක්කම ටයිප් කරන්න. V තියෙනවා නම් අලුත් ඩෙන්ටිටි නම්බර්ස් වල කොහොමද කියලා මම දැනුවත් නැහැ. ඊට පස්සේ ඇප්ලිකන්ට්ගේ ෆෝන් නම්බර් එක මෙතන අහනවා. ඒ වගේම ඊමේල් ඇඩ්‍රස් එක අහනවා. ඒ දෙකම ටයිප් කරලා මෙතන I agree with the terms and conditions ඒ වගේම I'm not a robot කියන එක දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට අපි මොකක් හරි මේ විදිහට විස්තර ටිකක් දාමුකෝ. ඊට පස්සේ මෙහෙම next කියන එක දෙන්න. එතකොට ඔයගලන්ට ෆෝන් එකට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ටයිප් කරන්න. ඒ කෝඩ් එක ටයිප් කරාට පස්සේ ඔයගලන්ව මෙන්න මේ විදිහට ඇප්ලිකේෂන් එක පෙන්නනවා. ඒ ඇප්ලිකේෂන් එකේ මුලින්ම අපෙන් අයදුම් කරන්න බලාපොරොත්තු වෙන මාධ්‍ය මොකක්ද කියලා අහනවා. ඒක ඔයගලන්ට පහසු එකක් දෙන්න. ඒ වගේම මෙතන අහනවා ඔයගලන්ගේ මොකද්ද ඔයගලන්ට ළඟම ටවුන් එක කියලා විභාගයට පෙනී ඉන්න. ඔයගලන්ට ගෙදරට ළඟ හෝ ඉන්න දිහාවට ළඟ ටවුන් එකක් දෙන්න. ටවුන් පළවෙනි තේරීමක් සහ දෙවෙනි තේරීමක් දෙකක් අහනවා. ඒ දෙකම දෙන්න. ඊට පස්සේ මෙතන අහන personal information වල ඔයා මිස්ද මිසස්ද කවුද කියලා අහනවා. ඊට පස්සේ මෙතන නම අහනවා. නම මෙන්න
මෙතන යටින් උදාහරණයක් ඔයගොල්ලන් පෙන්නලා තියෙනවා. ඒ විදිහට මුලකුරුත් එක්ක නම ටයිප් කරන්න. මේ පහළ තියෙන විදිහට. ඊට පස්සේ මෙතන සම්පූර්ණ නම අහනවා එකක් දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන් postal address ඒ කියන්නේ ලියුම් වෙන ලිපිනය මොකද්ද කියලා අහනවා ඒකක් දෙන්න. ඊට පස්සේ මෙතන postal town එක අහනවා. ඊට පස්සේ landline number එකක්, phone number එකක්, fax number එකක්, email address එකක්. ඒ වගේම ඔයා ලංකාවේ සිටිසන් කෙනෙක්ද නැද්ද කියන එක දෙන්න. ඒ වගේම ඔයාගේ උපන්දිනය මෙතන අහනවා. මෙතන අපි අවුරුද්ද සිලෙක්ට් කරලා අවුරුද්ද දෙමු. ඊට පස්සේ මාස සිලෙක්ට් කරලා ඔයගොල්ලන් දින සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අහනවා 2025 5/23 වෙනි දිනට ඔයගොල්ලන්ගේ වයස කීයද කියලා. වයස ඔයගොල්ලන් ගණන් කරලා බලලා මෙතන 2020 අවුරුදු 20ද කීයද කියලා ඒක දෙන්න. මගේ මාස ගාන සහ දින ගාන දෙන්න. ඊට පස්සේ මෙතන ජෙන්ඩර් එක මොකද්ද කියලා අහනවා. මේල්ද ෆීමේල්ද කියලා. මැරිඩ්ද සිංගල්ද කියලා අහනවා. ඒ වගේම මෙතන ඊට පස්සේ ඔයගොල්ලන් අහනවා এডুকেෂන් ක්වොලිෆිකේෂන් මොනවද කියලා. ඔයා O level exam එකට හිටපු අවුරුද්ද මේකේ දෙන්න. ඒ වගේම ස්කූල් එක මොකද්ද කියලා ඉන්ඩෙක්ස් නම්බර් එක දෙන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ගේ මෙහෙම තියෙනවා සබ්ජෙක්ට් එකයි ග්‍රේඩ් එකයි දෙන්න. O level වල එතන අපි මේ වගේ සබ්ජෙක්ට් එක ටයිප් කරනවා මුලින්. ඊට පස්සේ ඊළඟ ටැබ් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට තියෙන්නේ මොකද්ද කියලා ටයිප් කරනවා. ඊට පස්සේ තව සබ්ජෙක්ට් එකක් ඇතුල් කරන්න. ඔහොම මේ ප්ලස් සයින් එක ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ගේ විෂයන් ටික මේ විදිහට ඔක්කොම ටික දාන්න. ඊළඟට A level ගැන අහනවා ඔයගොල්ලන්ගේ A level වලට පෙනී සිටපු අවුරුද්ද, ස්කූල් එක, ඉන්ඩෙක්ස් නම්බර් එක, ඒ වගේම මෙතන සබ්ජෙක්ට් සහ ග්‍රේඩ් ටික අහනවා. අපිට මේ වගේ ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට වෙනත් මොනවා හරි කෝසස් එහෙම කරලා තියෙනවා නම් ඒ ටික මෙතෙන්ට ඇප්ලයි කරන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම ඔයා කොහේ වැඩ කරලා තියෙනවා නම් ඒ ටික ඒකේ විස්තර ටික මෙතන අහලා තියෙනවා. ඒ ටික එහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ අහලා තියෙනවා ඔයාලා උසාවියකින් මොකක් හරි දෙයකට වැඩිකාරියෙක් වෙලා තියෙනවද කියලා. ඔයා මෙතන ඔව් කියලා දැම්මොත් මෙතන ඔයගලන් ඒකේ විස්තර ටික දාන්න ඕනේ මොකකටද වැඩිකාරියෙක් උනේ කියන එක. මම හිතන ගොඩක් අය නෝ කියලා. ඊට පස්සේ මෙතන අහලා තියෙනවා ඔයාගේ non related referees ගැන. ඒකේ කාගේ හරි ටීචර් කෙනෙක්ගේ හැටි කාගේ හරි නම ඇඩ්‍රස් එක ටෙලිෆෝන් නම්බර් එක ඊමේල් එක දෙන්න. දෙන්නෙක්ගේ අහලා තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයගලගේ නම අපහු අහලා තියෙනවා. ඒ වගේම මෙතන ඩේට් එක දෙන්න. ඔයාලා මේක ෆිල් කරන දවස කවද්ද කියලා. ඊට පස්සේ ටික ඔක්කොම හරිනම් මෙතන ඔයගලන්ට submit this application කියන එක දෙන්න පුළුවන්. නමුත් ඔයගලන්ට හිතෙනවා නම් මොකක් හරි තොරතුරක් තාම ෂුවර් නෑ වගේ කියලා මේ save කියන එක දෙන්න පුළුවන්. මේ save කියන එක දුන්නොත් එහෙම ඔයගලන්ට නැවතත් මේක නැවත එඩිට් කරන්න පුළුවන්. submit මේ කියන්නේ ඔයගොල්ලෝ ඇප්ලිකේෂන් එක කෝල් කරන අවසන් දිනය වෙනකම්. නමුත් මම කියන අවසන් දිනය කිට්ටු වෙනකම් ඉන්න එපා. මේක ඔයගොල්ලන් ටග් ගාලා ඉවරයක් කරන්න. එතකොට ඒක ඉවරයිනේ. අපි සියලුම දේවල් හරි කියලා ඔයගොල්ලන්ට විශ්වාසයි නම් ඔයගොල්ලන් මේ submit this application කියන බටන් එක ක්ලික් කරන්න. ඒ submit this application කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ පෙන්නනවා ඔයගොල්ලන් සම්පූර්ණ කරපු අයදුම් පත්‍රයේ විස්තර ටික. නම, ඒ වගේම මේ විස්තර, ඊමේල් ඇඩ්‍රස්, බර්ත්ඩේ, ඒ ටික මේ වගේ පෙන්නනවා. මේ ටික ඔක්කොම හරිනම් ඊට පස්සේ අපිට process කියන එකක් මෙතන පෙන්නනවා. මෙතන ඔයගොල්ලන්ට process කියන එකට උඩින් මේ වගේ අහලා තිනවා confirm කරන්න කියලා. ඒකට ටික් එකක් දාන්න. ඊට පස්සේ මේ process කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ පෙන්නනවා ඕගොල්ලන් පේමන්ට් කරන්න ඕනේ ගාණ කීයක්ද කියලා.
ඒක අපි ගාන බලා ගන්න. ඊට පස්සේ process to payment කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ අපෙන් අහනවා ඕගොල්ලන් ගෙවන්නේ මේ වීසා කාඩ් එකකින්ද මාස්ටර් කාඩ් එකකින්ද කියලා පළවෙනිටම අහනවා. ඕගොල්ලන් කාඩ් පාවිච්චි කරලා ගෙවනවා නම් මේ පළවෙනි එකට ටික් එකක් දෙන්න මෙහෙම. එහෙම නැත්නම් ඕගොල්ලන් BOC app එකකින් ගෙවනවා නම් මෙන්න මේ pay with BOC කියන එක දෙන්න. ඒ දීලා ඒ කියන්නේ ඔයාලා ගෙවන මෙතඩ් එකට ටික් එක දාලා ඉවරලා process කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන මෙයාලා පෙන්නලා තියෙනවා කොහොමද කාඩ් එකකින් ගෙවනවා නම් ඊට පස්සේ කාඩ් එකේ නම්බර් එක දාන්න එක්ස්පයරි ඩේට් ඒව මම හිතනවා හැමෝම මේට කලින් කාඩ් පේමන්ට් කරලා ඇති කියලා. කාඩ් පේමන්ට් කරලා නැති කෙනෙක් නම් මේ විදිහට කාඩ් එකේ ඉස්සරහා තියෙන නම්බර් එක මේකට ටයිප් කරන්න. එම් කාඩ් එකේ තියෙන එක්ස්පයරි මන්ත් එකකුයි ඉයර් එකකුයි ඒක මෙතන දෙන්න. ඊට පස්සේ නම මෙතන ටයිප් කරන්න. ඒ වගේ මේකේ අකුරු 3ක කෝඩ් එකක් පෙන්නනවා. ඒ කෝඩ් එක මෙතන ටයිප් කරලා මේ විදිහට ඉස්සරහට යන්න. ඒකේ මම හිතන්නේ අපේ විභාග ගාස්තුව කීයද කියලා ටයිප් කරන්න ඉන්නේ නැහැ. අපි pay with BOC කියන මෙතඩ් එක සිලෙක්ට් කරගත්තොත් එහෙම අපිට යාලා රෙෆරන්ස් නම්බර් එකක් දෙනවා. මෙන්න මේ රෙෆරන්ස් නම්බර් එක අපිට බැංකුවට අරගෙන ගිහිල්ලා ඒගොල්ලන්ට කියලා ඒක ගෙවීම කටයුතු කරන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙදර ඉඳන් කවුරුහරි තනියම මේක කරන්න හිතනවා නම් මම ඒකට වෙනම වීඩියෝ එකක් කරන්නම්. ඕගොල්ලෝ මේ වීඩියෝ එක ඕනි කියලා ඉල්ලුවොත් කමෙන්ට් එකක් දාන්න. ඒක ගැන මතක් කරලා. ඒ වගේම අපි දැන් pay with BOC කියලා සිලෙක්ට් කරොත් මේ වගේ ඔයගොල්ලන්ට රෙෆරන්ස් නම්බර් එකක් පෙන්නනවා. මේ රෙෆරන්ස් නම්බර් එක පාවිච්චි කරලා අපි ඒ ගෙවීම සිද්ධ කරන්න ඕනේ. ඒ ගෙවීම සිද්ධ කරාට පස්සේ අපි කාඩ් එකෙන් හරි එහෙම නැත්නම් pay with BOC මගින් හරි ගෙවුවට පස්සේ අපි ආපහු මේ වගේ අර ඔයගොල්ලන්ට මුලින්ම මතක ඇති අපි මේ වගේ තැනකට ගියා. ඒක මේ continue after payment කියන එක දෙන්නම්. ඒ continue after payment කියන එක දුන්නාට පස්සේ මේ වගේ ඔයගොල්ලන්ගෙන් අර reference number එක අහනවා. අපේ payment එක success වෙලා නම් ඔයගොල්ලන්ට මෙතනින් process කියන එක දුන්නාම ඉස්සරහට යන්න පුළුවන්. අපේ payment එක success වෙලා නැත්නම් මෙතන පෙන්නනවා අපේ payment එක කරලා නැහැ කියලා. ඊට පස්සේ අපිට මෙතන succeed කියන එක දුන්නාට පස්සේ මෙතන අපේ invoice එක පෙන්නනවා. ඒක හරිනම් මම process කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ අපේ නම NIC එක අපි ගෙවපු ගාන ඒ ටික පෙන්නනවා ඒගොල්ලන්. මේවට agree I confirm කියන ටික දෙක දෙන්න. ඊට පස්සේ complete and submit කියන එක click කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මේ වගේ download my application කියලා පෙන්නනවා. ඒක download කරලා print කරලා තියාගත්තත් කමක් නැහැ. මොකද ඒක හදිසියෙවත් අපිට admission card එක ආවේ නැත්නම් වැදගත් වෙනවා ඉස්සරහට. මේ ඩවුන්ලෝඩ් කරලා පරිස්සමට තියාගන්න. එතකොට මේ ඒගොල්ලන් කියලා තියෙනවා ආයුධ පත්‍රය යන්නට ලැබුණු බව අපිට මෙසේජ් එකක් එවනවා කියලා. මේකදී අපිට ඉදිරියේදී යම්කිසි වෙලාවක අපේ ආයුධ පත්‍රය ගැන ප්‍රශ්නයක් ඇවිල්ලා අපිට ඒක ගැන අහන්න වුණොත් ඒ රෙෆරන්ස් නම්බර් එකකුත් එක්ක මෙසේජ් එකක් තමයි යාළුවා එවන්නේ. අපි මොනවා හරි අහනවා නම් ඒ රෙෆරන්ස් නම්බර් එක අපි ගාව තියෙන්න ඕනේ. එතකොට අපේ වැඩ ටික පහසු වෙනවා. ඒ නිසා ඒව පරිස්සම් කරලා තියාගන්න මේ එක්සෑම් එක ඉවර වෙනකම්. මේකේ මොකක් හරි කාට හරි තේරුම් නැති තැනක් හරි ප්‍රශ්නයක් හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා අහන්න. ඒ වගේම නැවතත් මේ වගේ විවිධ එක්සෑම් සඳහා සහ විවිධ රැකියා පිළිබඳ විස්තර දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයගලන්ට සුබ දවසක් කියලා මම ප්‍රාර්ථනා කරනවා.